සුබ දවසක් වේවා යාළුවනේ ඔයාලා හැමෝටම SS YouTube channel එකට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ වගේ ලස්සනට ඉතාමත් රසවත් ආකාරයෙන් පරිප්පු වඩේ එකක් හදාගන්නේ කොහොමද කියලා පෙන්වන්න. මුලින්ම අපි බලමු මේ වඩේ එක හදාගන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මම මේ වඩේ එක හදාගන්න අරගත්තේ රතු පරිප්පු. රතු පරිප්පු ග්‍රෑම් 250ක් අරගන්න. ඒ වගේම පරිප්පු ටික විනාඩි 5ක් වතුරේ පොඟවලා තමයි මම අද අරගෙන තියෙන්නේ. මම මේ පරිප්පු ටික බෙන්ඩරේට දාලා කොටා ගන්නවා. ඔයාලත් බෙන්ඩරයක් නැත්තම් වංගෙඩියට දාලා භාගයකට වෙන්න මේ පරිප්පු ටික කොටා ගන්න. ඊට අමතරව මේ වඩේ එක හදාගන්න අරන් තියෙනවා උම්බලකඩ, කරපිංචා, අමු මිරිස්, හෝ මිරිස්, රතු ලුණු, ඒ වගේම සුදු ලුණු බිකි දෙකක් හොඳට කොටලා අරගෙන තියෙනවා. ඔයාලට තියෙනවා නම් කෝන්ෆ්ලවර් චුට්ටක් අරගන්න, තේ හැඳි 2-3ක් විතර. ඒක අත්‍යවශ්‍යම නෑ. මෙන්න මේ ප්‍රමාණයට ඔයාලගේ පරිප්පු ටික කොටා ගන්න ඕනි. ගොඩාක්ම කටන්නේ නැතු වෙන්න සාමාන්‍ය ඇට හිටින ගානට තමයි මම කොටාගෙන තියෙන්නේ. ඒ වගේම මම අමු මිරිස්, රතු ලුණු, කරපිංචා, සුදු ලුණු, හෝ මිරිස් ටික මෙන්න මේ විදිහට සිහින්ව ලියාලාගෙන තියෙනවා. ඔයාලත් මේ ටික කපා ගන්නකොට ගොඩක් පොඩියට කපා ගන්න ඕන. ඒ වගේම උම්බලකඩ ටිකත් මෙන්න මේ විදිහට පොඩියට කපලා තියාගන්න. දැන් මම මගේ පරිප්පු එකට අමු මිරිස් ටික, හෝ මිරිස් ටික, කරපිංචා, රතු ලුණු, සුදු ලුණු, ලුණු ටික එකතු කරලා මේ මිශ්‍රණය හොඳින් කවලම් කරගන්නවා. හොඳට අනා ගන්න ඕනේ අපි අතින්. එතකොට තමයි මේ ටික ඔක්කොම හොඳට මිශ්‍ර වෙලා වඩේ එක රස ඉන්නේ. ඔයාලට මේ වගේ මිරිස් අතින් අනපුවාම දැවිල්ල හැදෙනවා නම් ඔයාලා ග්ලව්ස් එකක් පාවිච්චි කරන්න. මම නම් අතින් අනනවා. ඒ වගේම මේ වෙලාවේ උම්බලකඩ ටිකත් එකතු කරලා තමයි මම අනන්නේ. පරිප්පු වඩේ එකට උම්බලකඩ එකතු කරාම හරිම රසවත්. ඒ නිසා ඔයාලත් පොඩ්ඩක් හරි එකතු කරගන්න බලන්න. දැන් මම මගේ කෑලි මිරිස් ටිකත් එකතු කරලා කෝන්ෆ්ලවර් තේ හැඳි දෙකකුත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගත්තා. දැන් මට තියෙන්නේ වඩේ ටික හදාගන්න. මෙන්න මේ විදිහට බෝල හදලා ඉස්සෙල්ලම තියාගන්න ඕනි. ඊට පස්සේ අත්ල මත මේ විදිහට ඒ බෝලේ තියලා එක අතකින් හොඳින් පැතලි කරන්න. එතකොට වඩේ එක මැද ගානට පැතලි වෙලා තියෙන හින්දා හොඳට බැද ගන්න අපිට පහසුයි. මේ තියෙන්නේ මේ විදිහට මම හදාගත්ත වඩේ ටික. දැන් මම තෙල් තාච්චියේ ලිපේ තියලා හොඳින් රත් කරගත්තා. ඔයාලා තෙල් තාච්චියේ තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ වඩේ ටික එකතු කරන්න. වඩේ ටික අපි එකතු කරන වෙලාවට ලිපේ ගින්දර හොඳටම අඩු කරලා හිමීට මේක බැදෙන්න දෙන්න ඕනේ. එහෙම නැති වුණොත් වඩේ එක දාපු ගමන් පිට ඉක්මනට පිච්චිලා මැද අමුයෙන් තියෙන්න පුළුවන්. ඒ නිසා අපි හොඳටම ගින්දර අඩු කරලා විනාඩි 7-8ක් වගේ මේක දෙපැත්ත පෙල්ල බැද ගන්න ඕනේ. එතකොට තමයි අපේ වඩේ එකේ හොඳට මැද තැම්බිලා තියෙන්නේ. ඔයාලා මේ වඩේ එක දෙපැත්ත පෙරලනකොට ඉතාමත් පරිස්සමෙන් ඒක පෙරලා ගන්න. කැඩුනොත් එහෙම මේ වඩේ ටික හදාගන්න බැරි වෙනවා. ඊට පස්සේ අපිට ගොඩක් තෙල් අපතේ යනවා. සැරින් සැරේ මේවායේ කෑලි ටික අයින් කරන්න ගොඩක් කරදර වෙනවා. ඒ නිසා අපි ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනි. මේ බලන්න දැන් මෙන්න මේ විදිහට රන්වන් පාට වුණාම මම මගේ වඩේ ටික මේ විදිහට ටිෂු පේපර් එකකට බා ගන්නවා. එකතු කරනකොට රස අනුව එකතු කරගන්න ඔයාලගේ. මේ තියෙන්නේ මේ විදිහට මම හදාගත්ත වඩේ ටික.
ඉතාමත් කෙටි වෙලාවකින් තමයි මම මේ ටික හදාගත්තේ. ඔයාලත් මේ විදිහට වඩේ හදලා බලන්න. එහෙනම් මම අදට ගිහින් ඉන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.